Hello guys, ඔයාලට කොහොමද? අද මම ප්ලේ කරන්න යන්නේ ගල් යකඩ ශ්‍රී ලංකා කියන බස් ගේම් එක. අද අපි යන්න හදන්නේ ගාල්ලේ ඉඳන් හම්බන්තොටට. මධ්‍යම බස් වල කරලා ගාල්ල කරා. එහෙනම් ගයිස් අපි යමු. ගයිස් මම ගොඩ කාලෙකින් වීඩියෝ එකක් දැම්මෙත් නෑ. මට ඒකට සොරි වෙන්න ඕන. හරිද ගයිස්? සොරි වෙන්න ඕන. මං හිතන්නේ මං මේ ගොඩක් සැරයක් වොයිස් දාලා දාන වීඩියෝ එකක්. ඒ කියන්නේ වොයිස් දාලා දැම්මේ වොයිස් දාලා දැම්මේ නැති වීඩියෝ දෙකක්ද කොහෙද තියෙනවා. දෙකක්ද තුනක්ද මන්ද ගයිස් මට මතක නෑ. ගයිස් අද ඉඳන් මං හිතාගත්ත දාන හැම වීඩියෝ එකක්ම වොයිස් එකක් දානවාමයි කියලා. ඒ ගයිස් හරි හැප්පුණා ගයිස් දැක්කනේ කොහොමද ජීවත් වෙන්නේ කියලා. ගයිස් අපි යමු මෙහෙම. ගයිස් ඔයාලා හොඳින් ඉන්නවද? මුකුත් කරදරයක් නෑ නේද? එහෙම කරදර වෙන්නත් එපා ගයිස්. අපි යමු ගයිස්. ගයිස් වැදුණා. පළවෙනි වැදින්න ගයිස්. අපි බලමු ගයිස් අද කීය පාරක් වදීද කියලා මං මේ. ගයිස් දෙකක් වැදුණා. බලමු ගයිස් අපි අද කී පාරක් වාහන වල වදීද කියලා. දෙක හරි ගයිස්. බලමු තුන නෑ. ගයිස් ඒකට පරිස්සමෙන් යන්න ඕනේ ගයිස්. මෙච්චර වේගෙන් ගිහලා වැඩකුත් නෑ ගයිස්. ගයිස් මං දැම්ම කලින් වීඩියෝ එකේ වීව්ස් 141 ගියා. මේ සිරිපාද ගිහිල්ලා ගයිස් වීව්ස් 141ක් ගියා. ඒකට ගොඩක් thank you guys. Guys අපි පොඩ්ඩක් එළියෙන් යන්න. කොහොමද ගයිස්? ඕ ලයිට් කොනක් මැදින් ගියේ ගයිස්. ගයිස් තව දෙකක්. ගයිස් දුර ගමනක් ඉක්මනට යන්න ඕනේ. හැබැයි එකම පළාත ගයිස්. එකම පළාත හැබැයි ගොඩක් දුර ගයිස්. යමු ගයිස් මෙහෙම යමු. ගයිස් මට හිතෙනවා ඉක්මනට යන්න පුළුවන් කියලා. ගයිස් තුන හැප්පෙන්න ගියා. තුන හැප්පුණේ නෑ. බලමු ගයිස්. ගයිස් මං හිතුවේ ආයෙ මුහුද කියලා. යමු ගයිස්. මං ඔයාලා guys loading. Loading loading loading. Guys ඒ ඔටෝ යනවා. ගයිස් ලෝඩින් එනවා. ඒ දන්නේ නැහැ ලෝඩින් එනවා. අපි ගයිස් උඩින් දාලා යමු. විව් පොයින්ට් එකක් බලාගෙන අපි උඩින් දාලා යමු. ගයිස් මේක රහස් මාර්ගයක්. ගයිස් අර හරියෙන් තමයි පාර යන්න තියෙන්නේ. ඒ හරියෙන් ගියොත් මම කෙලින්ම අර ගල උඩට වැටෙනවා. ගයිස් මං නිසා මේ හරියෙන් යන්නේ. ගයිස් ඔයාලත් යද්දි පරිස්සමෙන් ඔයාලත් ඉතින් යද්දි ගයිස් කෙලින්ම ගරකට වදී. ගයිස් මෙන්න හරවන්න තියෙනවා. ගයිස් ඒකේ මැප් එකේ පෙන්නන්නේ නෑ. මාත් මේ ළඟදි හොයාගත්තේ ගයිස්. ළඟදි නෙමෙයි ගයිස් ගොඩක් කල් ගයිස් මං ඔයාලට කිව්වේ නෑ ඒක. ගයිස් තව තුනයි මේ හතරයි ගයිස් දෙකක් හැප්පුණා. ඕ තුන හරි ගයිස් තුන හරි කැම්බරස් 24 23 හරි ගයිස් හැප්පුණා ගයිස්. අපි ගයිස් මං දැන් මාතර ඉන්නේ. මාතර එන්න ඕනේ ගයිස්. මාතර තමා ගයිස් අපි ගයිස් හතරත් හරි පහ හය හත හතත් හරි ගයිස්. අම්මේ බස් එක හිර වුණාද එපා හිර වෙන්න. ගයිස් බස් එක හිර වුණා. අනේ ගයිස් හිර වුණා. අනේ කප්පන්න එපා. ඕ ගයිස් අටත් හරි. අටත් හරි ගයිස්. ගයිස් මං හිතුවේ හිර වුණා කියලා. ගයිස් මේ හරිය මට පොඩ්ඩක් එලවන්න ඕනේ. ඒක ගණන් ගන්න එපා ගයිස්. ඇයි දන්නේ නෑ ගයිස් මේ හරිය මට හරිම අමාරු එලවන්න. නේ මන්ද මට ඒක තේරෙන්නේ නෑ එලවන්න හරිම අමාරුයි. වංගු තියෙන නිසාද දන්නේ නෑ ගයිස්. ඔයාලටත් අමාරු නම් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාලා යන්න. අමාරු නෙමෙයි අමාරුයි. ගයිස් මට සිංහල මාරු වෙනවා. ඒක ගණන් ගන්න එපා. ඔයාලටත් මේක එහෙන් යන්න අමාරුයි නම් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාගෙන යන්න ගයිස්. ගයිස් අපි ටක් ගාලා යමු. ගයිස් හදිස්සියක් නෑ ගයිස් අපි ඇතුළට ගිමු. ඕ ගයිස් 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 මං හිතුවේ හැප්පුණා කියලා. ගයිස් මේක යන්නේ නෑ ගයිස්. අයියෝ ආ ගයිස් දැන් හරි. ගයිස් මං පාගන්නේ නෑ ඔහේ යනවා. හැප්පුණා ගයිස්. අට නවයද දහයද මන්ද ගයිස් මතක නෑ. නවය වෙන්න ඇති නේ. මට මතක නෑ ගයිස්. අපි මෙහෙම ගැම්මෙන් ඉස්සරහට යමු. ගැම්මෙන් ඉස්සරහට යමු ගයිස්. අපි මාතර නගරයට ඉතාම ළඟින් ඉන්නවා කියලා මට දැනෙනවා. මං හිතන්නේ දැන් මාතර වෙන්න ඕනේ. තව පොඩ්ඩක් දුර ගියාට පස්සේ මාතර. මම හරිනම් පල්ලෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න.. අපි යමු ගයිස්. තව දැන් මාතර ගයිස්, මං කිව්වේ හරි. එහෙම ඉස්සරහට හරමු ගයිස්. ගයිස් කොහොමද පොල් ගස් මැදින් යන්නේ ගයිස්? මේ හරිය ස්ලෝ කරන්න ඕනේ. ඉස්සරහින් ඉදිරි ලොකු වංගුවක් තියෙනවා නේද? එන්න ගයිස්, මෙතන හැමදාම මෙතන වදිනවා ගයිස්. ඉස්සර මං මුල් මේ ගේම් එක ගහන්න මුල් කාලේ හැමදාම මෙතන වදිනවා. මෙතනින් යන්න බෑ, මට අමතක වුණා මෙතන ලොකු මේ වංගුවක් තියෙනවා කියලා. කෙලින්ම ගිහිල්ලා බිල්ඩින් එකේ වදිනවා. ගයිස් ගයිස් නම් මැදින් ඇයි ගමන් යන්න එපා. අපි ගයිස් ඉන්නේ මාතර, අපිට යන්න ඕනේ හම්බන්තොට. ගයිස් තව පොඩි දුරයි තියෙන්නේ. ගයිස් මෙහෙම යන්න බලන්න. ගයිස් වදින්න නෑ. හැප්පුණේ නෑ ගයිස්. නෑ යම් ගයිස්, අපි මාතරත් පහු කරන් යන්න ඉන්නේ ගයිස්. ඉතින් CT බෙක් කරන්නට කලින් අපි දාගත්තනේ. මං හිතුවේ දාගමු හැප්පෙයි කියලා. යමු ගයිස්, අපි යන්නේ. මට පේන්නේ නෑ ගයිස් මේ වෙලාවේ. පැයට කිලෝමීටර් ඉන්නේ දැන් ඉන්නේ 120ක් ද මන්ද? ඔව් දැන් 140යි ගයිස්. ඔව් දැන් 140යි ගයිස්. බලමු ගයිස් 104 පා ගන්න පුළුවන් වෙයිද කියලා. ගයිස් පේන්නේ නෑ. පාවෙනවා නම් මුකුත් පේන්නේ නෑ. අනේ නවත්තන්න වෙයි ගයිස්. මං හිතුවේ ගයිස් නවත්තන්න වෙයි කියලා. 10 11 12 163 යන්නේ ගයිස්. ඕ අපි දැන් ඉන්නේ හම්බන්තොට දිස්ත්‍රික්කේ ගයිස්. ගයිස් මේ පා ගන්නෙත් නෑ මං. ඔටෝ යනවා ගයිස්. දැන් ඉන්න මිනිස්සු ගයිස් අපරාධ 160ට ගියා මම. අපරාධ ගයිස් අපි එළියෙන් යමු. කොහොමද ගයිස් කොඩිය ලස්සනට වැළඳෙනවා. වැළඳෙනවා නෙමෙයි ගයිස්. ඔව් වැළඳෙනවා නේ. බැරි වැඩ කරන්න ගිහලා තව ටිකකින් හැප්පෙනවා ගයිස්. ඊට ගිහලා දන්නේ නැත්තම් නිකන් ඉන්න. නේද ගයිස්? දන්නේ නැත්තම් නිකන් ඉන්න එක හොඳයි. නැත්තම් බැරි වැඩ කරන්න ගිහලා හැප්පෙනවා. හැප්පෙනව නෙමෙයි ඇන ගන්නවා. ගයිස් මෙතනින් පරිස්සමෙන් යන්න ඕනේ ගයිස්. ගයිස් ඕ හැප්පුවොත් ඉවරයි ගයිස්. ගයිස් අපි ඇතුලෙන් යමු නේ ආයේ. අනේ ඕනේ නෑ ගයිස්. අපි ගමනාන්තයේ ඉන්න ඔන්න වෙන්නේ ඉදිරියට අපි ඇතුලෙන් යමු ගයිස්. වාහන පෝලිමක් යනවා. වාහන පෝලිමක් යනවා. ඔන්න ගයිස් අපේ ගමනාන්තය ඔන්න වෙන්න ඉවර වෙන්න ළඟයි. ගයිස් මේ හම්බන්තොට වරාය. ඔව් ගයිස් අපි බලමු මේකට ගිහින් මොකද වෙන්නේ කියලා. ගයිස් මුකුත් වෙන්නේ නෑ. ඕ ගයිස් මං පාරෙන් නෙමෙයි යන්නේ කැලෑවෙන් යන්නේ ගයිස්. පාරක් තව ටිකකින් බැරි වෙයි. හරවන්න බැරි වෙනවා ගයිස් මේ කැලෑවෙන් ගිහිල්ලා. ඕ ගයිස් අපි මේ ටිකේ හෙන්නට හේතුන් පාගමු ගයිස්. ගයිස් ඔයාලට දෙයක් මට කියන්න තියෙනවා. එන්නකො කොහොමද ගයිස්? වීදුරු කාරයා යන්නේ නැද්ද ගයිස්? ගියාද? ගියානේ. නෑ ගයිස් ගිහිල්ලා නෑ කඩේ. මං ඔයා යනකම් බලාගෙන ඉන්නේ ගයිස්. ඔයාලට දෙයක් පෙන්නන්නත් තියෙනවා ගයිස්. ගියාද? ගිහිල්ලා නේ. ගයිස් ඔයාලා දන්නවද මේ යට පාරක් තියෙන ගයිස්? ඒ මොන පාරද? මට ඒ පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාගෙන කියන්න ගයිස් ඒ මොන පාරද කියලා. ඕන්නම් ගයිස් මෙහෙන් ගිහිල්ලා පල්ලෙහෙන් ගිහිල්ලා දාන්නත් පුළුවන් ගයිස්. ගයිස් මම දන්නේ නෑ මොකද්ද කියලා ගයිස්. ඔයාලා පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න මොකද්ද ඒ පාර කියලා ගයිස්. හරිද? ගයිස් අපි දැන් ඇතුලෙන් යමු. අපේ ගමනාන්තයට ඔන්න මෙන්න ආවා ගයිස්. ගයිස් හරවමු. ගයිස් අනේ හරි මං හිතුවේ අනිත් පැත්තෙන් එන්න ඕනි කියලා ගයිස්. ගයිස් අපි යමු ටක් ගාලා. ටක් ගාලා දැන් ගයිස් හදිස්සි යන්න ඕනේ. බලමු ගයිස් මේ ටික 160ට පා ගන්න පුළුවන් වේද කියලා. යමු ගයිස්. බෑ නේ බැරි වෙයි ගයිස්. බලමු 100ට බලමු. දැන් 80යි 100ක් 100ක් බැරි වෙයි. අනේ පුළුවන් නේ ගයිස්. කෙලින්ම මෙහෙම හරවමු. ඔන්න හරි ගයිස්. ගයිස් බස් එක නවත්තන්න මේ කවුද මන් දන්නේ නෑ ගයිස්. බස් එකත් නවත්තන්න කලින් බහිනවා කියන්නකෝ. ගයිස් හෙන්න වේගෙන් යද්දි එක පාරට බ්‍රේක් ගහනවා ගයිස්. වැටෙන්නද දන්නේ නෑ ගයිස්. එක පාරට මේ එනවා. ගයිස් අද මම මෙතනින් වීඩියෝ එක එන්ඩ් කරනවා ගයිස්. හරිද? ආයි ගයිස් ඊළඟ දවසේ වීඩියෝ එකකින් හම්බෙමු. අද මම යනවා. බයි ගයිස්..